සුබ දවසක් මගේ දුවලා පුතාලට. ඔන්න ඉතින් අද ආසම හිතෙන මාතෘකාවක් අරන් තමයි ඔයාලා ළඟට ආවේ. සතුන් එහෙම නැත්නම් animals. ඒත් නැත්නම් විලංගුවල් ගැන ඉගෙන ගන්න, අඳුන ගන්න තමයි ඔන්න අද අපි සූදානම් වෙන්නේ. කවුද මේ ඉන්නේ? අපි ආසම කරන කෙනෙක් නේද? හාවා rabbit R A B B I T rabbit. මුයල් මුයල් යංකෝ අපි ඊළඟ කෙනා ළඟට. මේ කවුද? හරකා හරකා. cow COW cow. මාඩු මාඩු. මේ කවුද? අලියා අලියා. elephant ELEPHANT elephant. யானை මේ කවුද? වලහා bear BEAR bear. කරඩි මේ කවුද? බූරුවා. donkey DONKEY donkey. කළුදෙයි කළුදෙයි. ඒ වගේම කෙනෙක් ඉන්නවා. කවුද මේ? අශ්වයා අශ්වයා. horse HORSE. horse. குதிரை මෙයා කවුද? සිංහයා සිංහයා. lion LION lion. සිංගම් සිංගම්. මේ කවුද? වඳුරා monkey MONKEY monkey. kurangu
R U කුරංගු. මේ කොටියා. කොටියා කොටියා. Tiger. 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 Pulley. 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 Me. Ibba. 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 Tortoise. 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 Army. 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 මේ කවුද? පූසා. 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 Cat. Cat. C-A-T. Cat. Pune. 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 මේ කවුද? ඌරා. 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 Pig. Pig. P-I-G. Pig. Pandri. Pandri. Pa-n-ri. Pandri. මේ කවුද? මීයා. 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 Rat. Rat. R-A-T. Rat. Ellie. Ellie. A-L-E. Ellie. මේ කවුද? බල්ලා. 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 Dog. Dog. D-O-G. Dog. Nai. Nai. Na-I. Nai. කවුද? එළුවා. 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 Goat. Goat. G-O-A-T. Goat. Aadu. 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 එහෙනම් ඔන්න අපි අද දවසේ ගොඩාක් සත්ත්වී ආඩුව ගැන දැනගත්තා නේද? ඊළඟ දවසේ තවත් මොන හරි දෙයක් ගැන සිංහලෙන් ඉංග්‍රීසියෙන් විතරක් නෙවෙයි දෙමළෙනුත් දැනගමු. එහෙනම් එතකම් මගේ දූල පුතාලට සුබ දවසක්.